මගේ sltechnicpodda YouTube channel එකට වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්න යන්නේ YouTube කරන්න හිතන් ඉන්න mobile phone එකකින් YouTube කරන ඒ ඔයාලා වගේ කෙනෙක්ට වටිනා කියන වීඩියෝ එකක්. මම අද කතා කරන්න යන්නේ ඔයාලට හොඳින් ප්‍රශ්නයක් නැතුව වීඩියෝ එඩිට් කරගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක්. ඔයාලට SEO count එක බලා ගන්න පුළුවන්, tag generate කරගන්න පුළුවන්, keyword generate කරගන්න පුළුවන්. ඒ වගේ ඇප්ලිකේෂන් එකක්. ඒ වගේම ඔයාලට thumbnail, YouTube banner, YouTube post, ඒ වගේම ඔයාලගේ YouTube channel එකේ logo එක උනත් හදාගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ගැන කතා කරනවා. මේ ඇප්ලිකේෂන් තුන ගැන තමයි මම අද මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අනිවාර්යයෙන්ම කියන්න ඕනේ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක all දාගෙන තියාගන්න මම දාන වීඩියෝ එක ලකට ගෙන්න ගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් මොකක්ද මේ ඇප්ලිකේෂන් තුන කියලා බලන්න. sltechnicpodda. හරි. අපි දැන් කතා කරන්න යන් ඔයාලට tag generate කරගන්න පුළුවන්, keyword generate කරගන්න පුළුවන්, ඔයාලගේ SEO count එක check කරගන්න පුළුවන් application එක ගැන. ඔයාලා පළවෙනියෙන්ම කරන්න ඕන ඔයාලගේ මේ Play Store application එක open කරගන්න. open කරගෙන ඉවර වෙලා SEO tool booster කියලා search කරන්න. search කරලා ඔයාලට මෙන්න මේ වගේ application එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මේ application එක හරියටම බලන්න මේ logo එක කොහමද කියලා. එහෙම නැත්නම් මේ වගේ තවත් ඇප්ලිකේෂන් තියෙනවා ඒවට රැවටෙන්න එපා. හරියටම බලන්න මේ ඇප්ලිකේෂන් එකමද කියලා. ඔයාලා මේ ඇප්ලිකේෂන් එකම හරියටම තෝරගත්තා නම් මේක ඩවුන්ලෝඩ් කරගන්න. මම මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන නිසා මම මේක ඕපන් කරගන්නම්. ඔයාලා මේකට පළවෙනියෙන්ම ලොගින් වෙන කෙනෙක් නම් ඔයාලගේ ඊමේල් එක දීලා තමයි ලොග් වෙන්න තියෙන්නේ. කියන්නේ මේකට ඔයාලගේ channel එකේ ඊමේල් එක දෙන්න එපා. වෙන ඔයාලගේ වෙන මොකක් හරි ඊමේල් එකක් දීලා ලොගින් වෙන්න පුළුවන්. එහෙම ලොගින් වුණ කෙනෙක්ට මේ ඇප් එකේ පළවෙනිම හෝම් පේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදියට. මේ විදියට ඕපන් වුණාට පස්සේ ඔයාලට දැන් බලන්න ඔයාලට සාමාන්‍ය වීඩියෝ එකක් කරද්දී tag generate කරගන්න, keyword generate කරගන්න මේ ඔක්කොම ටික මේකෙම තියෙනවා. දැන් අපි යම් මේකේ එකින් එක ටෙස්ට් කරලා බලන්න. ඔයාලා පළවෙනිට කරන්න ඕන දැන් ඔයා මොකක් හරි සම්බන්ධව YouTube වීඩියෝ එකක් කරනවා. ඒ YouTube වීඩියෝ එකට අදාළ දැන් ඔයාලට tag ටික generate කරගන්න ඕන. සාමාන්‍යයෙන් ලොකු YouTubers ලා නම් සාමාන්‍යයෙන් tube buddy වගේ extension එකකින් තමයි tag generate කරගන්න එක ලේසි. සාමාන්‍යයෙන් මුල් බිඳුවේ ඉඳලා පටන් ගන්න YouTubers කෙනෙක්ට නම් අනිවාර්යයෙන් මේ වගේ දෙයක් පාවිච්චි කරන්න බෑ. අනිවාර්යයෙන් මේ වගේ application එකක් ඒ නිසා ඒ වගේ දෙයක් බිඳුවේ ඉඳලා පටන් ගන්න YouTuber කෙනෙක්ට බෑ. ඒ වගේ නිසා තමයි මේ බිඳුවේ ඉඳලා පටන් ගන්න YouTuber කෙනෙක්ට තමයි මම මේ application ටික ගෙනාවේ. ඔයාලා පළවෙනිට ඔයාලගේ වීඩියෝ එකට අදාළ වීඩියෝ එකක් YouTube එකේ search කරගන්න. මම සාමාන්‍යයෙන් දැන් උදාහරණයක් වශයෙන් e-money site එකක් ගැන තමයි මම කතා කරන්න යන්නේ. දැන් මම කාගවත් වීඩියෝ ගන්න යන්නේ නැහැ. මම මගේ channel එකට ගිහින් මගේම වීඩියෝ එක මම link එක ගන්නම්. දැන් මේ දෙයට ගිහින් ඔයාලගේ මේ YouTube එක open කරගෙන ඔයාලට ඕන ගන්න තෝරගන්න වීඩියෝ එක search result එකේ search කරන්න. මම දැන් මේ විදිහට search කරා වගේ මම මගේ YouTube වීඩියෝ එකක් ගන්නම්. මම මේ විදිහට මගේ YouTube e-money වීඩියෝ එකක් ගන්නවා. මම මේකේ link එක copy කරගන්නවා. හරි. මම link එක copy කරගෙන ඉවර වෙලා මම ආයි SEO tool එකට යනවා. SEO tool එකට ගිහින් ඔයාලා බලන්න පුළුවන් මේ tag generate කියන එකට ගිහින් ඔයාලා copy කරන් ආපු වීඩියෝ එකේ link එක මෙතෙන්ට paste කරගෙන add button එක දෙන්න. දුන්නට පස්සේ මේකේ add මොනවත් play වෙන්නේ නැහැ. tag ගාලා ඔයාලගේ තෝරගත්තු වීඩියෝ එක පෙන්නයි. ඒකට like, comment, views කොහොමද තියෙන්නේ කියලා පෙන්නයි. ඊට පස්සේ මේකේ tag ටික පෙන්නයි. ඊට පස්සේ ඔයාලට මේ tag එකකින් එක ඕන එකකින් එක පුළුවන්. නැත්නම් මේ ඔක්කොම එකපාර මේ විදිහට select කරගෙන ගිහිල්ලා පල්ලෙහා copy select button එක හරි නැත්නම් copy all button එකක් දීලා කොහොම හරි දෙකකින් එකකින් මේක copy කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ keyword බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ keyword එකේ උනත් strong එක හොයාගන්න. keyword එකේ උනත් SEO count එකක් තියෙනවා. ඒ count එක උනත් හොයාගන්න පුළුවන්. අපි උදාහරණයකට search කරමු e-money කියලා. අපි ඒක බලමු මේව කරලා. අපි බලමු ඒ වගේ එකක SEO count එක තියෙන දේ. ඔයාලට බලන්න පුළුවන් 146 මේ වගේ count එක තියෙනවා. ඔයාලට වෙනම අර වගේම ඕනෙත් නැහැ. මෙන්න මෙතනින් උනත් ඔයාලට මේ tag ලබා ගන්න පුළුවන්, keyword ලබා ගන්න පුළුවන්.
ඊට ඒ කට්ටිය සජෙස්ට් කරන වීඩියෝ උනත් ඔයාලට පල්ලෙහා බලා ගන්න පුළුවන් වීඩියෝ කීපයක්ම තියෙනවා. දැන් අපි ඒකත් කතා කරලා ඉවරයි. අපි යන්නේ YouTube SEO Analytics කෙනෙකුට එකපාරක් ටච් කරලා ඔයාලට දැන් ඔයාලා මෙතෙක් SEO කරපු වීඩියෝ එකක් හෝ ඔයාලා SEO කරලා තියෙන වීඩියෝ එක SEO count එක බලා ගන්න ඕන නම් ඔයාලට ඒ බලා ගන්න අදාළ YouTube වීඩියෝ එකේ link copy කරගන්න. copy කරගෙන ඇවිල්ලා මෙතෙන්ට paste කරන්න. මම ඉතින් අර මම ඉස්සෙල්ලා වීඩියෝ එකේම link එක මෙතෙන්ට paste කරන්න. නිකන් වීඩියෝ එක දිග්ගස්සන්න ඕනේ නැති නිසා ඔයාලටත් boring මටත් boring. ඒ නිසා මම මේ වගේ කෙටි විදිහටම කරගෙන යන්නම්. ඊට පස්සේ මම එතනත් මේ add button එක touch කරලා පස්සේ එතනත් ඔයාලට connection එක අනුව load වෙයි. load නැත්සේ බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ එක 86ක් වගේ SEO වෙලා තියෙනවා. YouTube thumbnail HD, video quality එක HD මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාලට මේ ඔක්කොම ටික කොළ පාට හරි වගේ වැටලා තියෙනවා නම් ඔයාලගේ වීඩියෝ එක හොඳට මේ SEO වෙලා තියෙන්නේ. YouTube එකේ search result එකේ තුන්වෙනි පළවෙනි දෙවෙනි වීඩියෝ එක අතරට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලගේ search engine එක හොඳට රෑන්ක් වෙලා තියෙන නිසා තමයි මම මෙතන පෙන්නන්නේ. ඇත්තටම මගේ මේ විදිහට මේ පොඩි ටයිටල් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ මම ටයිටල් එක ලොකුවට දාපු නිසා තමයි මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ගාවිත් තියෙන්නේ. ඔයාලත් මේ මෙතන චෙක් කරලා මේව කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ මේ වැඩ ටික කරගන්න තියෙන්නේ. දැන් ඔයාලා ටැග් දාන්න ගියා, කීවර්ඩ් දාන්න ගියත් ඔයාලට වීඩියෝ එකක් තියෙනව නේද? අපි යන් ඒ වගේ හොඳට ලස්සනට වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා බලන්න. ඔයාලා ඒකට කරන්නත් ඕන පළවෙනිට යන්න Play Store application එකට. Play Store application එකට ගිහිල්ලා CapCut කියලා search කරගන්න. මම මේ විදිහට search කරගත්තට පස්සේ ඔයාලගේ search result එකේ උඩින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට application එක මේ logo එක බලා ගන්නත් පුළුවන්. ඔයාලා මේක download කරගෙන ඉන්නලා මේක open කරගන්න. මම මේ විදිහට CapCut එක open කරගන්නම්. ඔයාලගේ connection එක ගන්නව load දෙයි. මම ඊට පස්සේ මෙතන මේ new project කියන එකට ගිහින් මම වීඩියෝ එකක් මේකට ඇඩ් කරගන්න. මම මොකක් හරි පොඩි වීඩියෝ එකක් මේකට ඇඩ් කරගන්නම්. ඔන්න ඔය විදිහට තමයි මේකට ඇඩ් කරගත්තට පස්සේ තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා පල්ලෙහෙන් ඇඩ් කරපු වීඩියෝ එක තියෙනවා. ඔයාලට ඒක උඩ ටච් කරලා ඉවරලා මේක zoom කරගන්න නැත්නම් මේක මේ විදිහට පොඩි කරගන්න පුළුවන්. මම මේකේ ලොකුවට මේ ඇප්ලිකේෂන් එක ගැන කියන්න යන්නේ නැහැ. වීඩියෝ එක දිග්ගැස්සෙන නිසා මම මේකේ පොඩියට ඔයාලට මේකේ පළවෙනි ස්ටෙප් ටික කියලා දෙන්නම්. ඔයාලට එහෙම මේක ගැන සම්පූර්ණ වීඩියෝ එඩිට් කරන්න කොහොමද වගේ මේ සම්පූර්ණ මේකක් ඕන නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මම මේ වීඩියෝ එකත් අරගෙන එන්නම්. ඔයාලා මෙතනින් මේ එඩිට් කියන එකෙන් ඔයාලගේ මේ වීඩියෝ එක සාමාන්‍යයෙන් තැන් වලින් කට් කරගෙන මේක මැද්දට මොනවා හරි දාගන්න නැහැ කි, ස්පීඩ් කරන්න නැහැ කි, ඇනිමේෂන් මොනවා හරි දාන්න නැහැ කි. මේ වගේම අදාළ නැති කැලි දිනවා නම් ඒ විපත් කරගන්න පුළුවන්. මේ වැඩ ටික කරගන්න පුළුවන්. ඔයාලා අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් දාපු ගමන් මෙන්න මෙහෙම පිටිපස්සට පොඩ්ඩක් zoom කරලා බලන්න. මෙන්න මේ CapCut කියන water seal එක තියෙනවා. ඔයාලා අනිවාර්යයෙන් මේක උඩ ටච් කරලා ඉවරලා මේ water seal එක delete කරගන්න. delete කරගෙන ඉවරලා දිද්දි ඔයාලගේ subscribe button තියෙනවා නම් මේ වැඩ කරගන්න. auto caption තියෙනවා නම් ඒ auto caption එහෙම වැඩ කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඔයාලගේ සාමාන්‍ය YouTube වීඩියෝ ගන්න නම් කරන්නේ මේ frame වලට ගිහින් ඔයාලට බලා ගන්න පුළුවන් YouTube size දාගෙන ඉවරලා මේව කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට music එකක් උනත් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩ දෙනෙක් copyright ප්‍රශ්න වලට බය නිසා ගොඩ දෙනෙක් YouTube library එකෙන් තමයි music ගන්න. ගොඩක් කට්ටියකින් ගන්න අමාරු නිසා music දාන්නේ නැහැ. ඇත්තටම දැන් තියෙන copyright එකේ ඒ ප්‍රශ්න නිසා දැන් CapCut එකේ අලුත්ම අප්ඩේට් එකෙන් පස්සේ සාමාන්‍යයෙන් බොහෝ දුරට music වලට copyright නැහැ. හරිම අඩු වශයෙන් තමයි copyright වලට music තියෙන්නේ. මේ sound කියන පැත්තට ගියාට පස්සේ ඔයාලට ඕන sound එකක් ගන්න පුළුවන්. පොඩ්ඩක් පරිස්සමින් ගන්න. ඔයාලා ගන්න sound එකත් පොඩ්ඩක් සැකනම් චුට්ටක් sound අඩු කරලා ස්පීඩ් කරලා නැත්නම් ස්ලෝ මෝෂන් කරලා මොන හරි කරලා පොඩ්ඩක් කපල කොටලා පොඩ්ඩක් copyright වදින්න නැති වෙන්න sound එක ඇඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට copyright issue එකක් ආවත් ඔයාලට copyright ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඉදිරියටවත් දැන්වත්. ඒ නිසා ඔයාලා බය නැතුව මේව කරගන්න. ඊළඟට ඔයාලට මොනවා හරි මෙතනින් මේ type එකක් text එකක් හරි මොනවා හරි add කරගන්නත් පුළුවන්. ඔයාලට subscribe button, green screen button නැත්නම් ඔයාලට මේකෙන් මුණත් මේ like button, subscribe button මේ ඕන එකක් මෙහෙම zoom කරලා පොඩි කරලා මෙන්න මේ වගේ කොනකට දාගන්නත් පුළුවන්. ඔයාලට සාමාන්‍යයෙන් මොකක් හරි ඔයාලා YouTube වීඩියෝ එකක් කරද්දි මොනවා හරි පෙන්වන්න ඕනේ නැත්නම් මේ blur මේ එක දාන්න. ඊට පස්සේ ඔයාලට
ඕන් නැති දේ ඒක පෙන්වන්නේ නැහැ. ඔයාලට ඕන ගානට මිනිමයිස් කරලා මේක ඕන ස්ථානයට දාගන්න. ඒ වගේම මෙන්න මේ වගේ ගොඩාක් ස්ටිකර් තියෙනවා, ඇනිමේෂන් තියෙනවා. ඔයාලට මෙන්න මේවත් පාවිච්චි කරලා බලන්න පුළුවන්. දැන් ඔයාලා වීඩියෝ එක ටැග් ගහලා වීඩියෝ එකක් හදාගත්තට පස්සේ ඔයාලා දන්නේ නැති වීඩියෝ එකේ ඉස්සරහට දාලා තියෙන ෆොටෝ එකක්. අපි යන්නේ ෆොටෝ එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. සාමාන්‍යයෙන් YouTube කරන කට්ටිය ඉඳලා කියන්නේ YouTube thumbnail කියලා. අපි යන්නේ thumbnail එකක් හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඔයාලා ඒකටත් කරන්න ඕන පළවෙනිටම Play Store application එකට යන්න. ගිහින් ඉවරලා සිංහල ෆොටෝ එඩිට් කියලා සර්ච් කරන්න. මේ විදිහට ඔයාලට ඒක application එකක් බලා ගන්න පුළුවන්. මේ application එකත් ඔයාලා download කරගන්න තා app එකක් තියෙනවා. ඒක කියන්නේ Pixel Lab කියලා. Pixel Lab කියන application එක මෙන්න මේ විදිහට download කරගන්න. අනිවාර්යයෙන්ම මේ හැම application එකම logo එක බලන්න. අනිවාර්යයෙන්ම මම මේ කියන application එකම download කරගන්න. ඔයාලා පළවෙනිම කරන්න ඕන දැන් මේ application එක ඔක්කොම back වෙලා සිංහල photo edit එකට යන්න. ගිහින් ඉවර වෙලා මේ මෙතන මේ first එකට ගිහින් මේ new blank image කියන එක touch කරලා create your new image touch කරලා add text කියන එක touch කරලා ඔයාලට තෝරගන්න ඔයාලගේ language එක. කියන්නේ ඔයාලා thumbnail එකට වචන දාන්නේ සිංහලෙන්ද නැත්නම් ඉංග්‍රීසියෙන්ද කියලා. මම දැන් මේ thumbnail එක දාන්න යන්නේ සිංහලෙන් නිසා මම මෙතනින් දැන් මට හරියන ලස්සන ෆොන්ට් එකක් මම තෝරගන්නවා. තෝරගෙන ඉවර වෙලා දැන් මම මෙතෙන්ට මට දාන්න ඕන ටික මම ටයිප් කරගන්නවා. මම මෙතන මොකක්ද ටයිප් කරනවා. මම මේ වීඩියෝ එක දිග් ගැස්සෙන නිසා මීට කලින් මම එකක් හදාගත්තා. මම ඒක ඇඩ් කරලා පෙන්නන්නම්. ඔය විදිහට ඇඩ් කරගෙන ඉවරලා ඔයාලට ඕන එක ටයිප් කරලා මෙන්න මේ හරි ලකුණු ටච් කරන්න. ටච් කරගෙන ඉවර වෙලා ඔයාලා යන්න ඕන දැන් මේ Pixel Lab එකට. මම මගේ Pixel Lab එකට යන්න. ගියාට පස්සේ මෙන්න මේ වගේ එකක් එයි. මෙතනින් ඔයාලා මේ පළවෙනියට මේක තියෙන එක මේක delete button එක දීලා delete කරගන්න. මම මේක delete කරගන්න. ඊට පස්සේ ඔයාලා Google එකට ගිහින් මොනවා හරි background image ටිකක් ඒ මොනවා හරි තෝරගන්න. ඒ ඔක්කොම කලින් ඔයාලා මේ dot 3 touch කරන්න. මේ dot 3 උඩ එකපාරක් touch කරලා ඉවර වෙලා මේ image size කියන එකට ගිහිල්ලා custom ගිහිල්ලා මේ YouTube thumbnail කියන එක දාලා okay දෙන්න. දීලා ඉවරලා ඔයාලා මෙන්න මේ පළයා බලා ගන්න පුළුවන් මේ මෙතන තියෙනවා. මේ මෙතෙන්ට ගිහින් image එකක් add කරගන්න. මොකද image එකක් add කරගෙන ඉවර වෙලා එන background image එකක් ඊට background image එකක් add කරගන්න. add කරගෙනලා මේක lock කරගන්න. ඒ lock කරනවා කියන්නේ මේක නැත්තම් අපිට අනිත් දේවල් කරන්න බෑ. එහෙම යන නිසා තමයි මේක lock කරගන්නේ. ඊට උඩින් දැන් මම ඔයාලට මේකේ මෙන්න මේ විදිහට යට තියෙන සියලුම දේවල් දාලා ඕන දෙයක් edit කරන්න පුළුවන්. මම මේකෙන් උනත් YouTube thumbnail එකක් හදන හැටි ඔයාලට කියන්න. මතකතුව කමෙන්ට් එකක් දාන්න. මගේ මුළු කමෙන්ට් සෙක්ෂන් එකම ඔයාලට බාරයි. ඔයාලට කියන්න තියෙන වීඩියෝ ඕන දෙයක් පල්ලෙන් කමෙන්ට් කරන්න. මම ඒ ඔයාලට ඕන දෙයක් ගේන්නම්. මම මේකේ දැන් මීට වීඩියෝ එකට චුට්ටකට කලින් මම හදාගත්ත thumbnail එකක් මම ඔයාලට අන්න ඒක දාලා පෙන්නන්න. හරි. මෙන්න මේක තමයි මම ඉස්සෙල්ලා හදාගත්තු thumbnail එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේක Pixel Lab එකෙන් තමයි හදාගත්තේ. මේ විදිහට මේ කියන්නේ සිංහල ෆොටෝ එඩිට් එකෙන් මේ වචන ටික ටයිප් කරලා ඉවර වෙලා මේ ඉමෝජි ටික නම් මේ social media image ටික නම් ගත්තේ මම Google එකකින් ඒ ඔයාලට හොයාගන්න පුළුවන් කොපිරයිට් නැති ඒවා මේ image ටිකත් එහෙමයි මම Google එකෙන් ගත්තේ. මම ඒක තමයි ඔයාලට thumbnail එකක් හදන වීඩියෝ එකක් ඕන නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න මම අරන් එන්නම්. මෙන්න මේ විදිහට තමයි මේ application එකේ ලස්සනට thumbnail එකක් හදාගන්නේ. ඔයාලට මේ වීඩියෝ එක අන්තිමටම බලපු එක්කෙනෙක් නම් කියන්නම් අන්තිම වෙනකම් බලපු අයට මම පොඩි ටිප්ස් එකක් කියන්නම්. ඔයාලා මම ඔයාලට ෆස්ට් එකේම කිව්වා මම පළවෙනිට කිව්වා SEO tool කියලා application එකක් ගැන. ඇත්තටම ඔයාලා මේ application එකේ ඔයාලට එහා පැත්තේ බලා ගන්න පුළුවන් boost video කියලා තියෙනවා. ඔයාලගේ ඒකට boost කරොත් ඔයාලට views 120කුයි sub 20යි like 20යි ලබා ගන්න පුළුවන්. ඇත්තටම ඔයාලා ඒකෙන් කරන්න යන්න එපා. සාමාන්‍යයෙන් views 140ක් කිව්වට ඔයාලට 100ක් විතර තමයි හම්බෙන්නේ. අනිත් 40 නැහැ. ඒවා කියන්නේ කියන ගානම ඉන්නේ නැහැ. හරි අඩුවෙන් ඉන්නේ. like වුණත් සාමාන්‍යයෙන් 10ක් වගේ ඉන්නේ. sub නම් 10ක් විතර ඉන්නේ. 20ක් මෙන්නේ නැහැ.
ඒක නිසා ඒක ඒ වගේ එකක රිස්ක් එකක් ගන්න ඕනේ නැහැ. ඔයාලා ඔයාලගේ මහන්සියෙන් වීඩියෝ කරලා ඉවර වෙලා ඔයාලා සබ්ල views-ලා ඕන දෙයක් කරගන්න. ඒ මොනොත් ඔයාලා මේ වගේ ඇප්ලිකේෂන් වලින් සබ්ල views-ලා ලයික් එහෙම ගත්ත දවසට ඔයාලා මොනිටයිසේෂන් කරපු කාලෙක ඔයාලගේ මාසික ඉන්කම් එක ලබා ගනිද්දි ඔයාලට ආයේ ඇප්ලිකේෂන් වලින් ගන්න බෑ. ඒ මොනොත් මොනිටයිසේෂන් ආයි රිජෙක්ට් වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලගේ මහන්සියෙන්ම ගන්න ඊට පස්සේ ඔයාලා මොනිටයිසේෂන් කරපු කාලෙක ඔයාලා සාමාන්‍යයෙන් ඇප්ලිකේෂන් ඕනේ නැහැ. ඔයාලා වීඩියෝ එකක් දාපු ගමන් ඒවට ලයික්, කමෙන්ට්, views නිකම්ම ගලාගෙන අත්දැකීමෙන් කියන්නේ. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මගේ වීඩියෝ එක වැදගත් වුණා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක හොඳද නරකද කියලා. මතක ඇති වීඩියෝ එකට like එකක් දාන්න. මේ ගැන උනන්දු ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් අනිවාර්යෙන් මේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයාලා සියලු දෙනාට සුබ දවසක්.